පාවිච්චි කරන්නේ iPhone උනත් iPad උනත්. ඉතින් Apple කියන්නේ හොඳ බ්‍රෑන්ඩ් එකක්. ඉතින් මෙහෙම වුණත් මේවටත් ලෙඩ එනවා අපි නොහිතන වෙලාවල් වලට. ඉතින් iPhone එකකට එන ලෙඩ මොනවද? ඉතින් ඔයාලට පේනවා ඇති මේ iPhone එක power on වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් මේකට cable එක connect කරලා බලමු. right. ඉතින් cable එක connect කරත් මේකේ power on වෙන්නේ නැහැ. ඉතින් මේ විදියට ගැටලුවක් ආවොත් මේ විදියට black screen එකේ stuck වුණොත් ඒ වගේම recovery mode එකේ stuck වුණොත් ඊට පස්සේ DFU වගේ mode එකක stuck වුණොත් එහෙම නැත්නම් iPhone එකේ screen එක broke වෙලා වාට data recover කරගන්න ඕනොත් මේ වගේ ඕනම ගැටලුවක් ඉතින් මම ඉස්සරහට පැහැදිලි කරන්නම් මේ මොන ගැටලුව ආවත් ඔයාලට මේක fix කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව හොඳ software එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේක iPhone repairing shop එකකට උස්සන් යන්න ඕනේ නැහැ. මේ software tool එක තියෙනවා නම් ඔයාලටම ගෙදරදී මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේම මේ tutorial එක follow කරලා ඔයාලට මෙන්න මේ වගේ black screen වුණොත් ඒක fix කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අනිත් ඒවත් මම මෙතනදී ඔයාලට පෙන්වන්නම් තියෙන දේවල් recover කරගන්න. ඒ වගේම තනියම repair කරගන්න. ඉතින් මේක ගොඩක් වටින software එකක්, software tool එකක්. ඉතින් මේ වීඩියෝ එකට sponsor කරන්නේ Joyoshare UltFix කියන software tool එක. ඒ කියන්නේ Joyoshare software company එක තමයි මේ වීඩියෝ එකට sponsor කරන්නේ. තවම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. අපි ඉක්මනටම යමු වීඩියෝ එකට. right. ඉතින් ඔන්න පහත තියෙන link එක click කරොත් description එකේ තියෙන link එක click කරාම ඔයාලට පුළුවන් Joyoshare UltFix කියන web page එකට එන්න. ඉතින් මේ software tool එක download කරගන්න පුළුවන් web page එකේ මෙන්න මේ විදියට explain කරලා තියෙනවා ඔයාලගේ services ටික. ඉතින් repair 150 plus iOS, iPadOS, tvOS issues. ඉතින් මේ මොන ප්‍රශ්නේ? කියන්නේ 150කට වඩා එන්න පුළුවන් issues data loss එකක් නැතුව fix කරගන්න පුළුවන් කියලා සඳහන් කරලා තිනවා. ඒ වගේම විශේෂම දෙයක් තමයි downgrade කරගන්න පුළුවන් ඔයාලට jailbreak නොකර. ඉතින් ඒක තමයි මේකේ තියෙන ලොකුම feature එක. right. ඉතින් මේ විදිහට factory reset කරන්න ඒ වගේ ගොඩක් දේවල් පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ප්‍රශ්න white Apple logo එකේ වාගේ phone එකේ stuck වෙලා තිනවා නම් recovery mode එකේ black screen, disabled iPhone, boot loop එකක්. ඒ කියන්නේ boot වෙන්නේ නැහැ. එක දිගට Apple logo එකේ තිනවා නම් restore failure එකක්, headphone jack එක නිතරම වැදිලා තිනවා වගේ no service. ඊට පස්සේ iOS update වගේ. ඒ වගේම ඔයාලට මෙතන more කියන තැනට ගියාම බලන්න පුළුවන් මේකේ තියෙන තවත් features. ඉතින් ඒ වගේම support කරන devices, iPhone devices, ඒ වගේම iOS versions මේ set එකම බලා ගන්න පුළුවන්. iPad ඒ වගේම iPod touch මේ වගේ set එකක් තියෙනවා. ඉතින් මේ විස්තර ඔක්කොම ඔයාලට මේ site එකට ගියාම බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම iPhone එකක් iPad එකක් use කරනවා නම් මේ විදිහේ issues එන්න පුළුවන් නොහිතන වෙලාවල් වල. ඉතින් ඒ වගේ වෙලාවකට ඔයාලට කිසිම ගැටලුවක් නැතුව මේ software tool එක පාවිච්චි කරලා මේ හැම එකක්ම fix කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. right. ඉතින් මේ තියෙන්නේ recover iOS system without causing data loss. ඒ කියන්නේ ඔයාගේ iOS system එක ඔයාලට recover කරන්න පුළුවන් data loss එකක් නැතුව. ඒ වගේම dual mode to fix iOS. ඒ කියන්නේ deep repair එකක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් standard repair එකක් කරන්න පුළුවන්. මේ වගේ features තියෙනවා. ඊට පස්සේ restore iTunes errors and iPhone, iPad disabled connect to iTunes. ඒ කියන්නේ iTunes වලට connect වෙන්නේ නැත්නම් ඒ ප්‍රශ්න විසඳන්න පුළුවන්. right. ඊට පස්සේ upgrade and downgrade iOS without iTunes sequentially. ඒ කියන්නේ iTunes නැතුව ඔයාලට ඔයාගේ iPhone එක upgrade කරන්න downgrade කරන්න පුළුවන්. ඉතින් ගොඩක් අය හොයන දෙයක් upgrade කරන්නේ කොහොමද තමන්ගේ iOS version එක කොහොමද downgrade කරන්නේ. ඉතින් මේකේ downgrade කරන part එක ගොඩක් technical part එකක්. ඉතින් ඒක ඔයාලට කරගන්න පුළුවන් මේ software එක use කරලා කිසිම ගැටලුවක් නැතුව. ඊට පස්සේ මෙතන තියෙනවා trial version එක සහ paid version එකේ මොනවද තියෙන දේවල් කියලා. ඉතින් trial version එක ඔයාලට free හම්බ වෙනවා enter recovery mode, exit recovery mode, ඒ වගේම standard reset එකක්. ඉතින් අනිත් ඒවා ඔයාගේ iPhone එක fix කරගන්න දේවල් වලට software එක buy කරන්න වෙනවා $39.95ක් වගේ වෙනවා. මේක. ඉතින් ඒ වගේම තමයි මෙතන Christmas mega sale එක තියෙනවා. ඒක 75 off එකක් යනවා. ඒ වගේම buy one get one promo එකක් යනවා. ඉතින් ඒ ටික ඔක්කොම ආට support ගන්න පුළුවන්. ඒ වගේම right. ඉතින් මේ ටික බලන්න. ඉතින් Christmas season එක ඔයා මේක ගන්න ගියොත් ඔයාලට ගොඩක් අඩු මුදලකට මේක මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අවශ්‍ය කරන links ඔක්කොම මම පහත description එකේ දාලා තියෙනවා. right. ඉතින් ඔයාලට පුළුවන් මෙතන 75 off එක click කරන්න. right. ඉතින් ඔයාලට මේ page එක බලා ගන්න පුළුවන්. ඔයාලට මේක
Apple Mac වලට වගේම Windows වලටත් download කරගන්න පුළුවන්, buy කරන්න පුළුවන්. ඉතින් license keys වෙන වෙනම buy කරන්න තියෙන්නේ. ඉතින් ඔයා ගන්නකොට මෙතන ඔයාට ගැලපෙන විදියට මේක license key එක select කරගන්න. single license, family license, multi user license කියලා මෙතන තියෙනවා. ඔයා decide කරන්න ඔයාට මොකක්ද ගැලපෙන්නේ කියලා. ඔයා repair shop එකක් නම් technician කෙනෙක් නම් ඔයාට මොකක්ද ගැලපෙන්නේ. ඔයා normally user කෙනෙක් නම් ඔයාට මොකක්ද ගැලපෙන්නේ කියන එක ඔයාට මෙතනින් බලන්න පුළුවන්. ඉතින් මම මේ විදියට download කරගන්නම් මේක. right. ඉතින් මේක download කරගෙන ඔයාලට පුළුවන් සාමාන්‍ය software එකක් install කරන විදිහටම මේක install කරගන්න. ඉතින් මේ විදිහට මම license agreement එකට agree කරලා next මේ විදිහට step ටික යනවා on screen steps ටික. right මේ විදිහට එතකොට ඔයාගේ program එක install වෙනවා බොහොම පොඩි වෙලාවකින්. ඊට පස්සේ ඔයාලට මේක launch කරගන්න පුළුවන්. right. ඉතින් ඔන්න මම තවමත් මේක activate කරේ නැහැ. ඉතින් අපි බලමු trial version එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් trial version එකේ තියෙන්නේ reset කරන්න පුළුවන්, enter exit recover කරන්න පුළුවන්. right. ඉතින් මම මෙතන ransomware protection මෙතන allow කරන්නම් මේ software tool එකට. right මම allow කරා. ඉතින් right upgrades සහ downgrade වලට යනවා නම් අනිවාර්යෙන්ම මේක buy කරන්න ඕනේ. ඉතින් upgrade කරන්න පුළුවන් free but downgrade කරන්න ගියොත් ඔයාලට මේක buy කරන්න වෙනවා. right. ඉතින් ඔයාලට පුළුවන් මෙතන බලා ගන්න අපේ device එක දැන් detect වෙලා තින්නේ මම සම්බන්ධ කරලා තියෙන නිසා. ඉතින් ඔයාලට පුළුවන් මේ firmware එක මේකේ firmware downloading part එක software එක through කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයා වෙනම තැනකින් download කරලා ගන්නත්. ඉතින් ඔයාගේ මේ software එක through download වෙන්නේ නැත්නම් මේකේ generate වෙන link එක හරහා ගිහින් web browser එක හරහා ගිහින් download කරගන්නත් පුළුවන්. ඉතින් මම recommend කරන්නේ මේක පිටින් download කරන එක software එක through download කරන එකට වඩා. right. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් categories device problems කියලා තියෙනවා. ඊට පස්සේ screen stuck ඕනම විදිහකට screen එක stuck වෙලා තියෙනවා නම් මේක fix කරන්න පුළුවන්. mood stuck ඒ කියන්නේ recovery mood, DFU mood stuck, Apple driver errors, other problems මේ වගේ Apple වලට එන්න පුළුවන් හැම error එකක්ම මෙතන fix කරන්න පුළුවන් හැකියාව තියෙනවා. standard repair තියෙනවා, deep repair තියෙනවා. right. ඉතින් මේ විදිහට select කරලා ඔයාලා download කරන iOS එක select කරලා දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක ගොඩක් හොඳ feature එකක්. නැත්තම් අපට ගැටලු වෙන්න පුළුවන් අපි iPhone එකක් එහෙම repair කරනකොට. right. ඉතින් මම මේක දැන් activate කරගන්නම්. මට මම buy කරලා තියෙන්නේ license key එක. ඉතින් මේ විදිහට මගේ email එක දාලා මගේ license key එක දාලා මම register දුන්නා. ඔන්න දැන් අපේ software එක full verified, full registered. ඒ කියන්නේ මට කිසිම ගැටලුවක් නැතුව iPhone සහ iPad මේක through repair කරන්න පුළුවන්. ඉතින් අපි බලමු death වෙච්ච iPhone එකක් කොහොමද repair කරන්න කියලා. ඉක්මනටම යමු ඒ වීඩියෝ එකට. right. ඉතින් ඔයාලට පේනවා ඇති මම දැනුත් ඔයාලට power on කරලා පෙන්නන්නම්. මේකේ power button එක press කළා power button එක press කරන් ඉන්නේ. ඉතින් ඔයාලා දන්නවා power button එක press කරපු ගමන් මේකේ Apple logo එක ඇවිල්ලා power on වෙන්න ඕන. නමුත් මේක power on වෙන්නේ නැහැ. මම කේබල් එක කනෙක්ට් කරන්න. කේබල් එක කනෙක්ට් කරා. ඉතින් ඒත් power වැඩ කරන්නේ නැහැ. right. ඉතින් ඒ නිසා අපි මෙන්න මේ software එක දැන් මම download කරලා install කරලා තියෙන්නේ. අපි Joyoshare UltFix කියන software එක පාවිච්චි කරමු මේ වැඩේට. right. ඉතින් ඔන්න UltFix එක තියෙනවා. ඉතින් මේකේ තියෙනවා දැන් අපි යන්න ඕනේ මේ iOS system repair කියන එකට. මේකට ගියා. දැන් මගේ ගැටලුව තමයි mood stuck එකක්. ඒ කියන්නේ මේ phone එක මොකක් හරි recovery mood එකක හරි DFU mood එකක හරි stuck වෙලා තියෙන්නේ. right. ඉතින් අපි දැන් ඒක හදමු. ඔයාලට පුළුවන් මෙතන mood stuck කියන එක select කරලා start දෙන්න. ඉතින් මේ වගේ deep repair, standard repair මේ වගේ දෙකක් තියෙනවා. ඉතින් මේ ටික ඔයාලට support කරන්නේ මේ software එක මිලදී ගත්තොත් විතරයි. right. ඉතින් මම මෙතන normally standard repair කියන එක දෙන්නම්. දීලා ඉවරලා ඔයාලට පේනවා ඇති මෙතන iOS model එක iOS version එක download කරන්න කියලා කියනවා. ඉතින් දැනට signed iOS ඒ කියන්නේ මේ iPhone 6s Plus එකට 15.7.1 එක සහ 15.7.2 එක දෙකම support කරනවා. ඉතින් ඔයාලට මේකෙන් මේ software එක through download කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන existing firmware කියන තැනට ගිහිල්ලා කෙලින්ම select කරලා දෙන්න. ඉතින් මම දැනට download කරන් ඉන්නේ. මම යන්නම් මෙතන
software වලට. ඊට පස්සේ මෙතන තියෙනවා Apple IPSW last right. ඉතින් 15.7.2 එක මම දෙන්න දීලා open කරනවා. right. ඊට පස්සේ මෙන්න මේ විදිහට progress එකක් යනවා. ඉතින් මේ වෙලාවේ firmware එක verification එකක් යන්නේ. ඉතින් මේ වෙලාවේ අනිවාර්යයෙන්ම iPhone එක ඒ වගේම ඔයාගේ PC එක ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරලා තියෙන්න ඕනේ. right. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ දැන් අපේ firmware එක okay. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ standard repair කියන බටන් එක press කරන්න. right. ඒ වගේම මෙයාලා මෙතන recommend කරනවා please keep your device connected and don't exit the program. ඒ කියන්නේ program එකෙන් exit වෙන්න එපා මේ process එකේ යන අතරේ. ඒ වගේම ඔයාගේ phone එක disconnect කරන්න එපා. disconnect කරන්න එපා කියලා තමයි කියන්නේ. ඉතින් ඒ වගේම මම ඔයාලට recommend කරනවා මේ process එකට අපි කොච්චර වෙලාවක් යයිද දන්නේ නැහැ. ඒ නිසා ඔයා මේක try කරනවා නම් battery එක හොඳට තියෙන laptop එකකින් try කරන්න. එහෙම නැත්නම් UPS power එකක් තියෙන UPS එක through connect කරලා තියෙන computer එකක් හරහා කරන්න. මොකද හදිසි power cut එකක් වුණොත් ඔයාගේ device එකට කිසිම ගැටලුවක් නැතුව මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක සාර්ථකද කියලා. දැන් ඔයාලට පේනවා ඇති white Apple logo එකෙන් මේක power on වුණා. තවමත් progress එක 114ක් වගේ ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන සියලුම ගැටලු fix වෙයි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන progress bar එකක් තියෙනවා. ඉතින් මේ progress bar එක fill වෙනවා. ඒ කියන්නේ ඔන්න දැන් ඔයාලට පේනවා ඇති ඔයාගේ phone එක හදිස්සියවත් මේ විදිහට death වුණොත් කිසිම ගැටලුවක් නැතුව power up කරගන්න පුළුවන්. මේ Joyoshare UltFix කියන software tool එක use කරලා ඔයාට ගෙදරදීම ඉතින් lock කරන්න ලොකු දෙයක් නැහැ. සාමාන්‍ය user කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි මේක design කරලා තියෙන්නේ. ඉතින් ලොකු technical support එකක් ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ. technical knowledge එකක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ එක use කරන්න. ඉතින් මොනවා හරි ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් Joyoshare software එක ගන්න තියෙන site එකට ගිහිල්ලා ඒකේ තියෙන tutorial tips වගේ දේවල් ඒව follow කරන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති ඔන්න iOS එක repair වෙනවා. right. ඉතින් ඔන්න progress එක දැන් ගොඩක් දුරට ඉවරයි. 77ක් විතර complete වෙලා තියෙන්නේ. 77. right. ඉතින් ඔන්න දැන් finish වෙලා තියෙන්නේ. අපි බලමු phone එක boot වෙනවද කියලා. කිසිම ගැටලුවක් නැතුව right. ඉතින් ඔන්න white Apple logo එක වැටුණා. ඉතින් ඔයාලට පේනවා ඇති repair completed කියලා software එකෙන් message එකක් පෙන්නලා තියෙනවා. ඉතින් ඔන්න දැන් software repair එකෙන් පස්සේ first boot up එක නිසා progress එකක් යනවා. ඉතින් මේ progress එක ගිහිල්ලා ඉවරුනාට පස්සේ iPhone එක normally boot වෙයි. right. ඉතින් ඔන්න iPhone එක normally boot වෙලා තිනවා. දැන් අපිට පුළුවන් මේක setup කරගන්න Apple ID එක password එක ගහලා. ඉතින් දැක්කනේ iPhone එක කිසිම අවුලක් නැතුව අපි software එක install කරගත්තා. තිබ්බට ප්‍රශ්නේ විසඳගෙන. ඉතින් ඔන්න death වෙලා තිබ්බ iPhone එක අපි මේ විදියට fix කරගත්තා Joyoshare UltFix කියන software tool එක use කරලා. ඉතින් ගොඩක් වටින software tool එකේ ගොඩක් features තිබ්බ. මම ඔයාලට ඒ දේවල් ටික පැහැදිලි කරා. ඉතින් ඒ වගේ ගැටලු ආවොත් ඔයාලට කිසිම අවුලක් නැතුව මේක හරහා fix කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ Christmas sale එක හරහා ගොඩක් ලොකු discount එකක් 175ක් වගේ off එකක් තියෙනවා. ඒ හරහා ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් lifetime license එකක් විදියට. ඉතින් මිලදී ගන්න අවශ්‍ය කට්ටිය පහත description එකේ තියෙන links check කරන්න. මම හැම එකක්ම දාලා තියෙනවා පහත. ඉතින් ඒ ටික check කරලා ඔයාලා ගන්නවා නම් ගන්න. ඉතින් ගොඩක් හොඳ software tool එකක් කියලා recommend කරන්න පුළුවන්. right. ඉතින් තවම subscribe කරලා නැත්නම් subscribe කරන්න අපේ channel එක. ඒ වගේම යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක ඔයාලගේ social media වල share කරන්න, like කරන්න වීඩියෝ එකට. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.